මහනුවර හා මාතලේ යන දිස්ත්‍රික්ක දෙක මැදින් ගලනා ගංගාව හීංගඟ නමින් හඳුන්වනවා. ගඟට උඩින් යෝධ ඇලේ ජලය රැගෙන යන උමගද ඉන් ඉහළින් හසලක සිට වස්ගමුව දක්වා දිවෙන මාර්ගයේද පිහිටා තිබෙනවා. එම නිසා මෙම පාලම ගිනිපෙට්ටි පාලම නමින් ජනප්‍රිය වී ඇත. මෙම පාලම දිගින් අඩි 600ක් පමණ වේ. මිනිපේ යෝධ ඇල මෙම හීංගඟ හරහා එතර වන්නේද මෙම පාලම භාවිත කරමින් වීමද විශේෂයි. පාලම පිහිටි ස්ථානයට හසලක සිට කිලෝමීටර 19ක් තිබෙනවා. මෙම දිස්ත්‍රික්ක දෙක යා කරමින් ගංගාව හරහා තනා ඇති පාලම මින් සුවිශේෂී. මෙම පාලමේ යට ජලය රැගෙන යාමට ඇති උමග කුටීර දෙකකින් සමන්විතයි. මෙම පාලම හීංගඟ තරණයට ඉදිකළ පාලම නොහොත් ගිනිපෙට්ටි පාලම විවෘත කරන ලද්දේ 1969 වර්ෂයේ මාර්තු මස 3 වෙනි දින එවකට අග්‍රාමාත්‍ය දුරේ දැරූ ගරු ඩඩ්ලි සේනානායක මැතිතුමා විසින් හීංගඟ නම් වූ මෙම ගංගාව මහනුවර හා මාතලේ යන දිස්ත්‍රික්ක මායිම ලෙසද හඳුන්වා දිය හැකියි. ගංගාවේ එක් ඉවුරක් මහනුවර දිස්ත්‍රික්කයටද අනෙක් ඉවුර මාතලේ දිස්ත්‍රික්කයටද අයත් වනවා.